ඉතින් අද අපි Illustrator දෙවෙනි වීඩියෝ එකකින් Illustrator tips and tricks දෙවෙනි වීඩියෝ එකකින් ඉගෙන ගන්න යන්නේ curvature tool එක ගැන. ඉතින් pen tool curvature tool මොකද්ද මේ දෙකේ වෙනස? හරි. ඉතින් සාමාන්‍යයෙන් අපි පාවිච්චි කරන මෙන්න මේ pen tool එක. ඉතින් pen tool එක අපිට මේ විදිහට ක්ලික් කරාට පස්සේ හරිද? පුළුවන් එක තැනක ක්ලික් කරලා ඊට පස්සේ මෙන්න මේ විදිහට drag කරගෙන උදාහරණයක් විදිහට අපිට ක්ලික් කරගෙන mouse එකෙන් ඇදගෙන තමයි අපිට curve කරන්න වෙන්නේ. හරි. ඉතින් එතකොට මේ වගේ කළු පාට කේස් එකක් આવොත් එහෙනම් ඔයාලට පුළුවන් මෙන්න මෙතනින් swap කරන්න. නැත්නම් ඔයාලට මෙතන ක්ලික් කරලා හරිද? swap කරාට පස්සේ දැක්කද? අර foreground color එක පල්ලෙහාට ආවා. නැත්නම් fill එක stroke එකට ආවා. හරිද? stroke එකේ තිබ්බ අර no color එක මේ fill එකට ගියා. එතකොට ඔයාලට පුළුවන් මෙතන ක්ලික් කරලා මේ stroke එක ක්ලික් කරලා මේකෙත් no color දෙන්න. එතකොට ඔයාලට මුකුත්ම පේන්නේ නැහැ. හරි. ඉතින් ඔයාලට පුළුවන් මේක ක්ලික් කරලා මෙතනින් වෙන color එකක් දෙන්න. හරිද? ඊට පස්සේ double click කරලා ඔයාලට අවශ්‍ය color එකක් දෙන්නත් පුළුවන්. හරි. but මට දැන් මෙතන color එකකුත් එපා මෙතන color එකකුත් එපා. හැබැයි ස්ට්‍රෝක් එකට මට color එකක් ඕනේ හින්දා මම මේ විදිහට color එකක් දාගන්නවා. සායක double click කරලා කළු පාට දාගන්නවා. හරි. දැම්මට පස්සේ දැන් ස්ට්‍රෝක් එක ඇඳලා තියෙන්නේ. බලන්න මෙතන දැන් මේ විදිහට pen tool එක ආවට පස්සේ ඔයාලට ඒක දිගටම curve එක තියෙනවා නම් alt එක ඔබාගෙන මෙන්න මෙතන ක්ලික් කරලා පස්සේ දැක්කද? අන්නේ ඒ සම්පූර්ණ curve එක අයින් වෙලා යනවා. දැන් ඔයාලට පුළුවන් මේ දෙක මේ විදිහට යා කරන්න. ඉතින් ඔය තියෙන්නේ අපි අඳගත්ත එක shape එකක්. හරි. ඊට පස්සේ මම ඊළඟ කතාව කිව්වොත් එහෙනම් curvature tool කියන්නේ pen tool එකට දකුණු පැත්තෙන් හරි නැත්නම් පල්ලෙහාන් යන තියෙන tool එක. ඉතින් මේක ක්ලික් කළා ඔයාලට පුළුවන් එක තැනක ක්ලික් කරා. ඊට පස්සේ ඔයාලට කිසිම දෙයක් එන්නේ නැහැ. කිසිම curve එකක්වත් මුකුත් එන්නේ නැහැ දැන්. හරිද? ඉරක්වත් පෙන්වන්නේ නැහැ. හැබැයි ඔයා ඊළඟ point එක හිතන්නකෝ මෙන්න මේ හරිය ක්ලික් කරා කියලා. ක්ලික් කරාට පස්සේ දැන් එන්නේ නැහැ. ඔයා අර ක්ලික් කරගෙන ඉන්න ඕනේ නැහැ. ඔයා ඊට පස්සේ කොයි පොයින්ට් එකකටද යන්නේ? ඔයාලට පෙන්වනවා සම්පූර්ණයෙන්ම මොන විදිහටද curve එක ඇඳෙන්නේ කියලා. එතන ගිහලා ක්ලික් කරන්න විතරයි තියෙන්නේ. දැක්කද? හරි. වැරදුනොත් control එක IZ එක ඔබන්න. එතකොට ඔයාලට පුළුවන් ආයෙ එක හදාගන්න. ඊළඟට shift එක ඔබාගෙන බලන්න. shift එක ඔබාගත්තට පස්සේ හරිද? ඔයාලට ওই විදිහට හරිද shift එක ඔබාගෙන ඇඳොත් එහෙම දැක්කද? පොඩ්ඩක් ඒ අර එන view එක වෙනස් විදිහකට ගන්න පුළුවන්. හරි. ආයෙ ඊට පස්සේ ඔයාලට එතෙන්ට ගිහිල්ලා shift එක ඔබාගෙන බලන්න. එතෙන්ට ගිහිල්ලා ක්ලික් කරන්න. හරිද? ඊට පස්සේ ආයෙ shift එක ඔබාගෙන ක්ලික් කරන්න. ඔන්න ඔය විදිහට ඔයාලට circle එකක් හදාගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට හරිද shift එක ඔබාගෙනද shift එක නැතුවද ඔයා try කරලා බලන්න ඕන ළමයි. නැතුව ඉතින් හරියන්නේ නැහැනේ. හරි. ඉතින් මම කිව්ව දේ තේරුම් නැත්නම් අනිවාර්යෙන් මට බන බන ඉන්න එපා. මගෙන් අහන්න. හරිද? මම ඊළඟ වීඩියෝ එකේ කියන්නම්. මොකද මේවා quick videos. ඉතින් ඔයාලට සම්පූර්ණ total videos ඕන මගේ YouTube channel එක කියලා subscribe කරන්න. ඉස්සරහදී ලොකු දවස් දෙකකින් කොහොමද Illustrator ඉගෙන ගන්න, ඊට පස්සේ ගේමක් ගහගන්න කොහොමද, ඒ දේවල් ගැන හැම දෙයක්ම YouTube එකේ upload කරන්න. එහෙනම් thank you very much හැමෝටම like කරලා comment කරලා share කරලා support එකක් දෙන්න. kdjayakody.com website එකට ගියොත් ඔයාලට පුළුවන් මගේ WhatsApp එක, Telegram එක අරව මේ හැම කෙහෙල්මලක්ම අර සම්පූර්ණව subscribe කරලා follow කරලා ඒවට group වලට join වෙලා තවත් knowledge එකක් කරගන්න. එහෙනම් හැමෝටම bye. good luck.